ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම. ඔන්න ඕගොල්ලෝ අද එකතු වෙලා ඉන්නෙත් අපේ YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට පොරොන්දු වෙච්ච විදිහට MSI එකේ lag piece එක එහෙම නැත්නම් MSI එකේ දෙවෙනි part එක ඕගොල්ලන්ට ගෙනත් තියෙනවා. ඉතින් එහෙනම් වැඩි කතා නොකර අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා 15000 ගානට උදව් කරන්න කියලා subscribersලා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. Hey Ross, sauce it up. Pull up in a ride, yeah, painted with some decals. I ain't never stopped, can't be trusting any females. Got a shorty blog, had a texting through the email. Walking right on top, I won't fall. That's හරි යාළුවනේ ඉතින් ඕගොල්ලෝ මුලින්ම MSI app player එකේ settings හදන්න කලින් lag වෙන එක පොඩ්ඩක් අඩු කරගන්න මම ඔයාගේ PC එක හදාගන්න හැටි කියලා දෙන්න. ඉතින් මුලින්ම ඕගොල්ලෝ මෙතන Windows icon එකට ගිහින් settings වලට යන්න. settings වලට ගිහින් මේ update and security කියන එකේ මෙන්න මෙතන ඕගොල්ලන්ට update නවත්තලා තියෙනවා නම් මේක update කරලා up to date තියාගන්න. ඉතින් මම නම් මේක update වෙන එක නවත්තලා තියෙන්නේ මොකද ලොකු data ප්‍රමාණයක් යනවා සහ auto update වෙන හින්දා අපි දන්නේ කොහොම update වෙනවද කියලා. ඉතින් ඒකින් ඕගොල්ලොත් මේක පුළුවන් තරම් up to date තියාගන්න. ඉතින් ඕගොල්ලන්ට ඒ ඕන drivers එහෙම download වෙලා ඒවා ඔටෝම install වෙනවා. ඉතින් ඒක එක ක්‍රමයක්. ඉතින් යාළුවනේ තවත් ක්‍රමයක් තමයි ඕගොල්ලෝ ඒ විදිහටම settings වලට ගිහින් මෙන්න මෙතන gaming කියලා mood එකක් ඕගොල්ලන්ට පෙන්නනවා. මෙන්න මෙතන ගිහින් මෙන්න මේ game mode කියන එක click කරලා මෙන්න මේ tick එක දාගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේක ඕගොල්ලෝ PC එක games වලට mode එකක් විදිහට තියෙන්නේ. ඉතින් මේකෙන් performance වැඩි කරනවා ඔයාගේ PC එකේ game ගහද්දි. ඉතින් යාළුවනේ තවත් එකක් තමයි ඕගොල්ලෝ ඒ විදිහටම settings වලට යන්න. ඉතින් settings වලට ගිහින් මෙන්න මෙතන system කියලා මුලින්ම ඕගොල්ලන්ට පෙන්නන එක ඒක click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන පල්ලෙහාට යද්දි graphics settings කියලා එකක් ඔයාලට පෙන්නයි. මෙන්න මෙතනින් මෙන්න මේ උඩම තියෙන ටික් එක ඔයාලා මුලින්ම දාගන්න. ඉතින් මේක දාගත්තාම ඔයගොල්ලෝගේ PC එක රීස්ටාර්ට් කරන්න ඕන වෙනවා. ඉතින් ඒක රීස්ටාර්ට් කරලා මේ මම කියන එක කරන්න පටන් ගන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් මේ browse කියන එක ඔයා ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරලා මෙන්න මෙතනින් ඔයාගේ MSI emulator හොයාගන්න ඕනේ. ඉතින් මම දැන් ඔන්න හොයාගන්නම්. ඉතින් ගොඩක් වෙලාවට ඔයාගේ OS එක තියෙන එකේ තමයි MSI එක තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේක හොයාගන්න බැරි වුණොත් ඕගොල්ලෝ මෙන්න මේ විදිහට ඔයාගේ MSI player එක යන්න. ඉතින් එතෙන්ට ගිහින් right click කරලා open file location කියන එක ටච් කරන්න. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ වගේ තැනක් පෙන්නයි. ඉතින් මෙන්න මෙතන උඩ තියෙනවා ඒකට යන්න ඕන path එක ඔයාගේ කම්පියුටරෙන්. ඉතින් ඒ විදිහට ගිහින් මෙන්න මෙතෙන්ට ඒක browse කරගන්න. ඉතින් මම දැන් browse කරගන්නවා. හරි යාළුවනේ ඔන්න මම ඉතින් MSI player එක මෙතෙන්ට දාගත්තා. ඊට පස්සේ option වලට ගිහින් ඔයගොල්ලෝ මෙන්න මෙතන high performance කියන එක save දාලා මෙන්න මෙතනින් save කරන්න ඕනේ. ඉතින් එහෙම කරාම ඔයාගේ වෙනම VGA එකක් තියෙනවා නම් ඒ VGA එකකින් මේක run වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ වෙන on board නැතුව ඒකෙන් run වෙන්න පටන් ගන්නවා සහ ගොඩක් optimize කරලා දෙනවා ඔයගොල්ලන්ට ඒකේ frames එහෙම. හරියටම ඉතින් ඊළඟ එක තමයි ඔයගොල්ලෝ මෙන්න මේ Windows icon එකේ touch කරලා run කියන එක click කරලා මෙන්න මේ application එක open කරගන්න. මේකේ temp කියලා ගහලා search කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ගොඩාරියක් ಜಾති පෙන්නයි ඔයාගේ PC එකේ. ඉතින් මේ තියෙන ඔක්කොම clear කරන්න මේ temporary file තියෙන්නේ. ඉතින් මේවා select කරලා delete කරන්න. ඒ සමහර ඒවා ඔයාලට delete වෙන්නේ නැති වෙයි. මොකද ඒවා මේ දැන් open කරලා තියෙන application run වෙන්න උදව් වෙන හින්දා ඒවා skip කරලා එහෙමම නවත්තන්න. ඉතින් ඔන්න හරියාලුවනේ ඕගොල්ලෝ PC එකේ settings ටික හදාගෙන ඉවරයි. ඉතින් එහෙනම් අපි දැන් බලමු emulator එකේ settings ටික හදලා හැටි. හරියාලුවනේ ඉතින් ඕගොල්ලෝ මුලින්ම ඕගොල්ලෝගේ emulator එකේ මෙන්න මේ විදිහට right click කරලා properties වලට යන්න. මෙතන ඕගොල්ලන්ට compatibility කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ උඩම තියෙන run this program in compatibility mode for කියලා මෙන්න මේකට ටික් එකක් දාන්න.
ඊට පස්සේ අන්න ඕගොල්ලෝ මේ මෙතන මේ තුනක් ඕගොල්ලන්ට පෙන්නයි මෙතන දෙවෙනියට තියෙන run this program as an administrator කියලා මේක ටික් එකක් දාලා මෙන්න මෙතනින් apply කියන බටන් එක ක්ලික් කරලා මෙතනින් okay දෙන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ emulator ඇතුලේ settings ටික හදන එක. ඉතින් ඒක හදන්නේ මෙන්න මෙහෙමයි. ඕගොල්ලෝ මුලින්ම emulator එකට යන්න. ඉතින් හරියාලෝනේ ඕගොල්ලෝ මෙන්න මේ විදිහට තමයි open කරගත්තාම පෙන්නන්නේ. ඕගොල්ලෝ මෙන්න මෙතෙන්ට ගිහින් settings කියන එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මෙතන ඉඳන් ඕගොල්ලෝ බොහොම ඒ කියන්නේ skip කරන්න නැතුව වීඩියෝ එක බලන්න. මොකද වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මාගේ default ඒ කියන්නේ install කරපු ගමන්ම එන settings ටික ඉතින් මම ඕගොල්ලන්ට හදන හැටි කියලා දෙන්න. ඉතින් මෙන්න මෙතනින් පටන් ගත්තොත් ඕගොල්ලෝ මුලින්ම CPU cost ගාන ඔයාගේ තියෙන processor CPU cost ගානෙන් භාගයක් දාන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාගේ එකේ 4ක් තියෙනවා නම් 2ක් දාන්න, 2ක් තියෙනවා නම් 1ක් දාන්න. ඔය එක බලා ගන්න ඉතින් මම ඔයාලට කියලා දෙන්නම්. ඔයගොල්ලෝ task manager එකට ගිහින් මෙන්න මෙතන performance කියන එක ක්ලික් කරලා CPU එකට එන්න. ඉතින් මෙන්න මෙතනින් පෙන්නන ඔයාගේ එකේ cost ගාන. ඉතින් ඒ වගේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ භාගයක් දාන්න. ඉතින් ඔයගොල්ලොන්ගේ මොකක් හරි 8 gen 10 gen වගේ තියෙනවා නම් core 4ම දාන්න. එතකොට අවුලක් නැහැ. ඒකේ මම මේ කියන්නේ සාමාන්‍යයෙන් 3rd gen වගේ processor වලින් ගහන අයට cost දෙකක් දාන්න. ඉතින් ඒක ඔයා පොඩ්ඩක් බලලා දාන්න. ඔයාගේ සමහර වෙලාවට cost අඩු කරද්දි load game එක load වෙන්න යන වෙලාව එහෙම වැඩි වෙනවා. ඉතින් RAM එකට නම් ඕගොල්ලන්ට පුළුවන් RAM එක 8ක් තියෙනවා නම් 4ක් දාන්න, 4ක් තියෙනවා නම් 2ක් දාන්න පුළුවන්. ඒ විදිහට මේක දාන්න පුළුවන්. ඉතින් ගොඩක් සමහරු මගෙන් අහලා තිබ්බ 2GB වලින් බැයිද කියලා. 2GB වලින් නම් කරන්න එපා. සහ ඕගොල්ලන්ට කියනවා වෙනම separate VG එකක් නැත්තම් මේක පාවිච්චි කරන්න එපා කියලා මම කියනවා. මොකද නැත්තම් මේක පොඩ්ඩක් lag වෙන්න බලන හින්දා. ඊට පස්සේ ඕගොල්ලෝ මෙන්න මෙතන සාමාන්‍යයෙන් onboard RAM එක හොඳට තියෙන කෙනෙක් වගේ නම් කොහොම හරි onboard වලින් සෙල්ලම් කරනවා නම් මෙන්න මේක ටික් එකක් දාන්න compatibility කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ මොකක් හරි VG එකකින් සෙල්ලම් කරනවා නම් මෙන්න එතන performance දාන්න. ඉතින් මේකෙන් ගොඩක් FPS limit වෙනවා මේකෙන් එහෙම නැහැ. හොඳ gaming experience එකක් ලබා දෙනවා. ඉතින් ඊළඟට තියෙනවා graphic engine කියලා දෙකක්. මේක සමහර අයට මේ graphic render කියලා. ඉතින් මේක සමහර අයට DirectX හොඳ වෙනවා, සමහර අයට OpenGL හොඳ වෙනවා. මේ දෙක ඔයාගේ කම්පියුටර් අනුව ඕගොල්ලෝ ඒක මාරු කරලා දාලා බලලා ඕගොල්ලෝ settings එකක් ගන්න. මගේ කියනවා මට OpenGL හොඳයි. ඒ හින්දා මම ඒක දානවා. ඉතින් ඕගොල්ලන්ට separate video එකක් තියෙනවා නම් මෙන්න මෙතන ටික් එකක් පෙන්නයි. ඕගොල්ලෝ අන්නේ ටික් එක දාන්න. ඉතින් ඕගොල්ලන්ට ඒ තියෙන වෙනම video එක යටින් පෙන්නනවා. මෙන්න මෙතන ඕගොල්ලෝ මෙන්න මෙතන software decoding කියන එක දාන්න. ඒක දාලා save කරන්න. disable කරන්නත් පුළුවන්, ප්‍රශ්නයක් නෑ. මෙන්න මෙතන ඕගොල්ලෝ මෙන්න මේ high frame rate එක enable කරන්න. ඉතින් ගොඩක් වීඩියෝ වල මම දැක්ක මේක 240ටම දාන්න කියලා තියෙනවා. ඉතින් මම නම් ඒක recommend කරන්නේ නැහැ. මම නම් කියනවා ඕගොල්ලෝ මෙන්න මේක 120ට හෝ එහෙම නැත්නම් 90ට දාන්න කියලා. ගොඩක් චූටි PC වලට නම් මම කියන්නේ 90 දාලා තියන්න. සාමාන්‍ය mid range වල නම් 120 වගේ දාලා තියන්න. ඉතින් මේක 240ම දාලා ගහන්නත් පුළුවන්. ඉතින් එහෙම ගහන්න පුළුවන් PC එකකට lag piece වීඩියෝ එකක් ඕනි කියලා මං හිතන්නේ නැහැ. ඉතින් මේක ඕගොල්ලෝගේ කැමැත්ත අනුව දාන්න පුළුවන්. FPS පෙන්නන එක වහන එක ඒක ඕගොල්ලෝ කැමති නම් දාන්න, නැත්නම් අයින් කරන්න පුළුවන්. මේ විදිහට ටික් දාන්න, මැද දෙකට ටික් දාන්න එපා. මෙතන ඕගොල්ලෝගේ resolution එක මෙන්න මෙතන පෙන්නනවා recommended resolution කියලා ඕගොල්ලන්ට එකක්. ඔයාලගේ PC එකෙන් මේක පෙන්නයි. ඉතින් අන්න ඒකට එකක් අඩු එක දාන්න. ඒ කියන්නේ එකක් පිටිපස්සේ තියෙන එක මෙන්න මෙහෙම දාන්න. DPI නම් තියෙන එකම තියන්න. DPI 240 දාන්න. ඊට පස්සේ performance කියන එකට යන්න.
ඉතින් මේ ටික මේ විදියට හදාගන්න මේක එකින් එක මම විස්තර කරන්න යන්නේ නැහැ. වැදගත්ම දෙයක් තිබ්බොත් මම ඕගොල්ලන්ට විස්තර කරන්න. ඉතින් මෙන්න මේක visual tabs කියන එක මේක දාපුවාම ෆෝන් එකේ වගේ අර ඕගොල්ලන්ට ක්ලික් කරන ටච් කරන තැන පෙන්නනවා. ඉතින් ෆෝන් එකේ වගේ මේක දාපුවාම FPS ගොඩක් වැඩි වෙනවා. ඒ වුණාට සමහර වෙලාවට ලැග් වෙන්න බලනවා සමහර අයගේ. මම නම් ඒක අයින් කරලා ගහන්නේ මොකද FPS ආවට ගේම් ප්ලේ එක ලැග් වෙන හින්දා. ඉතින් ඕගොල්ලන්ටත් ඒක දාලා බලන්න. ඒක හොඳ නම් ඔයගොල්ලෝ ඒක දාන්න සෙල්ලම් කරන්න. මොකද FPS ගොඩක් හම්බ වෙනවා ඒකෙන්. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලෝ මේ device කියන එකට ගිහින් ඔයගොල්ලෝ මෙන්න මේ උඩම තියෙන Asus ROG 2 කියලා මේක දාලා save කරන්න. හරියල්ලෝ ඉතින් මෙන්න මේ ටික ඔයගලන්ට ඕනම් බලන්න notification off කරගන්න. මේක cursor එක පෙන්වන්න හැටි මේක දා ගන්නවා මම නම්. මේ ටික ඕම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ latest version එකට දාගන්න. මොකද emulator එකේ තියෙන bug එහෙම මේකෙන් latest version දාගද්දි අඩු කරනවා. ඉතින් හරියල්ලෝනේ ඔන්න ඔය විදිහට තමයි ඕගොල්ලෝ MSI app player එකේ lag එක අඩු කරගන්නේ සහ ඒක හොඳට ගේම් එකක් ගන්න පුළුවන් තත්ත්වයට රන් කරගන්න. ඉතින් කියන්න ඕනේ විශේෂයෙන් ඔයගොල්ලෝගේ වෙනම separated BG එකක් නැත්තම් සෙල්ලම් කරන්න එපා කියන එක තමයි මගේ නම් අදහස. ඉතින් ඔයගොල්ලොන්ට හොඳ නම් ඉතින් ඒක සෙල්ලම් කරාට ප්‍රශ්නයක් නැහැ. ඉතින් එහෙනම් වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි. මතකද subscribe කරගෙනම යන්න, like එකකුත් දාගෙනම යන්න. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් මේ වගේම හම්බ වෙමු.